ඉතින් ඔය පොඩ්ඩක් ඔය ඇග්‍රෙසිව් පැත්තට බරයි. මරාගෙන හරි මැරෙන්නම් කියන තැන තමයි හිටියේ. එතකොට ඒවා නැති වෙලා මෙන්න මේ බුදු වදන මගේ හිත නෙව්වා. මගේ හිත නෙව්වා අපේ හාමුදුරනේ. මොකද්ද බුදු වදන? බුදු වදන මාතා යථානියං පුත්තං ආයුසා ඒක පුත්ත මනුරක්ඛේ. ඒවම්පි සබ්බ භූතේසු මාන සම්භාවේ අපරිමාණං. මාතා යථානියං පුත්තං ආයුසා පුත්ත. ඒ කියන්නේ භාග්‍යවතුන් වහන්සේ වදාරනවා අර හරි මේ සෙනෙහසක් දැනෙනවා, කියන්නේ හරි ගෞරවයක් උපදිනවා බුදුරජාණන් වහන්සේ ගැන පුදුම විදිහේ කරුණාවක් උන්වහන්සේ වදාරනවා. එක දරුවෙක් ඉන්න අම්මෙක් විදිහට. එක දරුවෙක් ඉන්න අම්මෙක් කොච්චර ඒ ළමයා ගැන කන්සර්න්ද? ඒ ළමයා ගැන එතරම් වූ බැඳීමක් තියෙන මවක් තමන්ගේ එකම දරුවාක් දෙස බලන්නාසේ ඒවම්පි සබ්බ භූතේසු. එතකොට අපිට පුළුවන් ද මුස්ලිම් අය හැර කියලා කියන්න? අපිට බෑ. අපිට බුදුරජාණන් වහන්සේ අවසරය දීලා නෑ. අපිට දීලා නෑ. අපිට අන්‍ය ජාතීන් අන්‍ය පිරිස් කොහොමද වැඩ කරන්නේ කියන එක අදාළ නෑ..